අයිබෝවන් NSK Bro YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකක් එකතුලා ඉන්න සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ පොතකට ලස්සන පිට කවරයක් එහෙම නැත්නම් බුක් කවර එකක් හදාගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන තොරතුරු. ඉතින් අපි අද වීඩියෝ එකකින් ඒ ගැන කතා කරමු. ඉතින් අපිට මේ Photoshop වගේ software එකක් භාවිත කරලා ඉතින් ලස්සන පිට කවරයක් හදාගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඒ වුණාට ඒ විදිහට හදාගන්න අපිට ගොඩක් මේ Photoshop ගැන ඇඩ්වාන්ස් දැනුමක් තියෙන්න ඕනේ. ඉතින් ඒ විදිහේ දැනුමක් නැත්නම් අපිට ඒ විදිහට ලස්සන දෙයක් අපිට හදාගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් මම අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන වෙබ්සයිට් එක භාවිත කරලා ඔයාට තමයි ලස්සන පිට කවරයක් එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය ඕනෙම ඩොකියුමන්ට් එකක් ඒක භාවිත කරලා හදාගන්න ලස්සනට හදාගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් අපි අද වීඩියෝ එකෙන් ඒ ගැන කතා කරමු. ඉතින් වීඩියෝ එක යන කලින් වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, ඔයාගේ වටිනා අදහස පැල්ල කමෙන්ට් බොක්ස් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඒ වගේම මේ අලුත් වීඩියෝ බලන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා එහා පැත්තේ notification bell එක ක්ලික් කරන්න. එතකොට අපි මේ අලුත් වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් ඔයා ගාවටම ගෙන ගැනීමට හැකියාවක් ලැබෙයි. ඉතින් වැඩි කතා නොකර අපි යන් අද වීඩියෝ එකට. ඉතින් අපි මේ සඳහා භාවිතා කරන වෙබ්සයිට් එක තමයි මේ Canva කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට පුළුවන් Google එකට ගිහලා Canva කියලා සර්ච් කරලා ඔයාලට මේ වෙබ්සයිට් එකට ඇතුල් වෙන්න. එහෙම නැත්නම් මම පැල්ලා description එකේ මේකේ link එක දාලා තියෙනවා. ඔයාලට එතනින් ගිහලා තමත් පහසුවෙන් මේ වෙබ්සයිට් එකට ඇතුල් වෙන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ටෙම්ප්ලේට් කෙනෙකුට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එක එක කැටගරි යටතේ එක ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේකෙදි සෝෂල් මීඩියා යටතේ Instagram post ඒ වගේම Facebook post ඒ විදිහේ දේවල් පවා ඔයාලට මේකෙදි නිර්මාණය කරගන්න හැකියාවක් ලැබෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් සෝෂල් මීඩියා, personal, business, marketing, education මේ විදිහේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් එම ඔයාලට මේ এডুকেෂන් එක යටතේ මේ විදිහට බුක්මාර්ක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට බුක්මාර්ක් කියන එකට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට බුක්මාර්ක් වල ගොඩක් ටෙම්ප්ලේට් තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය ටෙම්ප්ලේට් එක මේකදී මේ විදිහට සිලෙක්ට් කරලා ඔයාලට අවශ්‍ය විදිහට ඒවා නිර්මාණය කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් අපි එකක් මේ විදිහට නිර්මාණය කරලා බලමු. අපි දැන් අපේට අවශ්‍ය පොතකට ලස්සන පිට කවරයක් නිර්මාණය කරන දේ බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ start design කියන බටන් එක ක්ලික් කරලා ඒ බුක් කවර් එක නිර්මාණය කරන පේජ් එකට අපිට ඇතුල් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ ඉන්ටර්ෆේස් එක තමයි අපිට මේකෙදි එඩිට් කරන තැනදී බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ටෙම්ප්ලේට් යටතේ ගොඩක් මේ විදිහට ලස්සන ටෙම්ප්ලේට් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ free කියලා සඳහන් කරලා තියෙන ඕනෙම ටෙම්ප්ලේට් එකක් ඔයාගේ නිර්මාණය සඳහා භාවිත කරන්න. ඉතින් අපි එක ටෙම්ප්ලේට් එකක් මෙන්න මේ විදිහට භාවිත කරලා බලමු. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඒක උඩ මේ විදිහට එකපාරක් ක්ලික් කරලා මේක ඔයාගේ නිර්මාණය සඳහා භාවිත කරන්න. ඉතින් දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලට මේවා ඔයාගේ දේවල් විදිහට භාවිත කරන්න. ඉතින් දැන් ඔයාලට අවශ්‍ය නම් මේවා අයින් කරන්න පුළුවන්. ඒ වෙනුවට ඔයාගේ දේවල් මේකට ටයිප් කරන්න පුළුවන්. ඒ විදිහේ ගොඩක් දේවල් ඔයාලට මේකෙදි කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාලට මේ අප්ලෝඩ් කියන බටන් එකේදී ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය දෙයක් මේකෙදි අප්ලෝඩ් කරගන්න. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ඔයාලට ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න ඕන නම් මේකෙදි මේ අප්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය ඉමේජ් එකක් අප්ලෝඩ් කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ෆොටෝස් කියන එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය මේකෙදිම ලබා දෙන ෆොටෝස් මේකට ඇඩ් කරගන්න. ඉතින් ඔයාලට මේකෙදි මේ විදිහට සර්ච් කියන බාර් එකදී ඔයාලට අවශ්‍ය දේ මේකෙදි සර්ච් කරලා ඔයාලට ඒවා ලබා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ එලිමන්ට් කියන බටන් එකේදී ඔයාලට අවශ්‍ය අයිකන් එකක් ඒ වගේම ෂාප් ඒ විදිහේ දේවල් ඔයාලට මේකදී ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේකෙදිත් ඔයාලට බලා ගන්න පුළුවන් free කියලා තියෙනවා. ඉතින් මේ free කියලා සඳහන් කරලා තියෙන ඕනම දෙයක් ඔයාලට ඔයාගේ නිර්මාණය සඳහා භාවිත කරන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් දැන් මම මේකෙදි මේ විදිහට මේකෙදි හදාගන්න යන්නේ නැහැ. ඔයාලට පුළුවන් මේකෙදි තමයි ලස්සනට ඔයාගේ නිර්මාණශීලීත්වයත් එක්ක කරලා තමයි ලස්සන බුක් කවර් එකක් එහෙම නැත්නම් ඕනම දෙයක් ඔයාලට බුක්මාර්ක් එකක් ඒ විදිහේ ඕනම දෙයක් හදාගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාලට ඊළඟට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ ටෙක්ස්ට් කියන බටන් එක. ඉතින් මේ ටෙක්ස්ට් කියන බටන් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සන මේ ටෙක්ස්ට් මේවා තියෙනවා. ඉතින් ඔයාලට ඒවත් භාවිතා කරලා ඔයාගේ බුක් කවර් එකේ තමයි ලස්සනට හදාගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාලට ඊළඟට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ වීඩියෝස් කියන එක. ඉතින් වීඩියෝස් කියන එක අපිට මේකදී අවශ්‍ය වෙන්නේ නැති හින්දා අපි මේ බෑග්ග්‍රවුන්ඩ් කියන එකට යමු. ඉතින් මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සන බෑග්ග්‍රවුන්ඩ් තියෙනවා. ඉතින් ඔයාලට ඒවත් මේකදී සර්ච් කරලා ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේකදී මේ තියෙන free කියලා සඳහන් කරලා තියෙන ඕනම දෙයක් ඔයාලට මේකදී භාවිත කරන්න පුළුවන්. ඉතින් ඔයා ඒ විදිහට හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ download කියන බටන් එක මේ විදිහට ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට download කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට PDF කියලා තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේක PNG ඒ වගේම JPG ඒ විදිහ ඕනිම මේකදී ඔයාලට භාවිත කරන්න පුළුවන්. මම දැන් මේ විදිහට PDF කියන එක මේ විදිහට දීලා මේ download කියන බටන් එක ක්ලික් කරනවා.
ඉතින් ඒ විදිහට ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාට ඉතාමත් පහසුවෙන් ඔයාගේ කම්පියුටර් එකට ඉතාමත් පහසුවෙන් මේ ඔයා හදාගත්ත එක ඩවුන්ලෝඩ් කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මම හිතන්නේ මේ වෙබ්සයිට් එක ඔයාලට ගොඩක් වැදගත් වෙන වෙබ්සයිට් එකක් වෙයි. ඒකට හේතුව තමයි ඔයාගේ නිර්මාණශීලීත්වයත් එක්ක කරලා ඉතාමත් ලස්සන මොකක් හරි ඩොකියුමන්ට් එකක් ඔයාලට මේ වෙබ්සයිට් එක භාවිත කරලා හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එක භාවිත කරලා ඉතාමත් ලස්සන ඔයාට අවශ්‍ය පොත් කවරයක් එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය ඩොකියුමන්ට් එකක් ඉතාමත් ලස්සනට හදාගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මම පළලා ඩිස්ක්‍රිප්ෂන් එකේ මේකට යන ලින්ක් එක දාලා තියෙනවා. එහෙම නැත්නම් මම ඉස්සල්ලා කියෝ වගේ ඔයාලට Google එකේ සර්ච් කරලා ඔයාලට මේ වෙබ්සයිට් එකට යන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මම හිතන්නේ අද වීඩියෝ එකෙන් කතා කරමු මේ වෙබ්සයිට් එක වලට ගොඩක් වැදගත් වෙන වෙබ්සයිට් එකක් වෙන්න ඇති. ඉතින් අද වීඩියෝ එකට වැදගත් වුණා කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඔයාගේ වටිනා අදහස පළලා කමෙන්ට් බොක්ස් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඒ වගේම මේ විදිහ අලුත් වීඩියෝ බලන්න කැමති නම් පහළ දෙන්න පස්සේ subscribe බටන් එක ක්ලික් කරලා එහා පැත්තේ notification bell icon එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ නොදන්න යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙන බලාපොරොත්තු වෙමින් අද මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඉතින් වීඩියෝ එක බලපුව සියලු දෙනාටම සුබ දවසක්. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.